ඒ ධර්මයේ ආශ්චර්ය ආනුභාවය. තරුණයන්ට මේවා තේරෙනවා. මේවා දැනෙනවා. තරුණයෝ තේරුම් ගන්න ඕනේ. අවුරුදු 25ක් වෙනකොට සමහර කොල්ලෝ ඉන්නවා අතේ දාන්න බ්‍රේස්ලට් එකක් නෑ. අවුරුදු 25ක් වෙනකොටත් ගෙදර ටොයිලට් එකේ දොරට ගහලා තියෙන රීප්ප පටි දෙකකුයි තහඩුවකුයි. කොල්ලට අවුරුදු 25. බීපු සිගරට් ගොඩවල් එක්ක අහු කරුවා නම් මේ ඔය තැන් තැන් වල හැන්දෑවේ එක එක අය එක්ක ගංජා බිබී ඕවා නවත්තන්න ඕනේ. අපේ පොඩි කොල්ලොන්ගේ සාක්කු වල බීඩි තියෙන්නේ. ලැජ්ජ නැද්ද මන්ද? සමහර කොල්ලෝ ඉන්න හාමුදුරුවනේ වැසිකිළි යන්නේ නෑලු බීඩියක් නැත්තම් උදේට. ඒවත් මේ හොඳ තරුණයෝ වුණාම හොඳ පෙනුමක්, හොඳ පෞරුෂයක්, හොඳ අභිමානයක් තියෙන්න එපා.